ඔගොල්ලෝ මගෙන් අහන ප්‍රශ්න වලින් හොඳ ප්‍රශ්නයක් අරගෙන හැමදාම බ්ලොග් එකෙන් මම ඒකට උත්තරයක් ලබා දෙනවා. හරිද? මොකද ඒක අනිත් හැම දිනෙකටම වැදගත් වෙන ප්‍රශ්නයක් තමයි මම තෝරගන්නේ. අද මම තෝරගත්තු ප්‍රශ්නය තමයි කෙනෙක් මගෙන් අහලා තිබ්බා අයියේ මම ජිම් යන්න පටන් අරන් සතියක් වගේ වෙන්නේ ක්‍රියේටින් ගත්තට ගැටලුවක් නැද්ද? මේක ගොඩ දෙනෙක් මගෙන් අහන ප්‍රශ්නයක්. සමහරු කියනවා අයියේ මට වයස 16යි මම ක්‍රියේටින් ගත්තට කමක් නැද්ද? එතකොට ක්‍රියේටින් සම්බන්ධව මම දැනටමත් හොඳ වැඩසටහනක් කරලා තියෙනවා. ක්‍රියේටින් කියන්නේ මොනවද? හරිද? ක්‍රියේටින් ගන්න ඕන ප්‍රමාණයන් මොනවද? එතකොට වෙළඳ පොලේ තියෙන ක්‍රියේටින් වර්ග වලින් හොඳ මොනවද? හරිද? ඒ වගේම ක්‍රියේටින් ගත්තාම හැදෙන්න පුළුවන් අතුරු ආබාධ මොනවද? මේ හැම දෙයක්ම මේ වීඩියෝ එකේ තියෙනවා. ඕගොල්ලන්ට මේ වීඩියෝ එක බලලා හොඳ අවබෝධයක් මේ ගැන ලබා ගන්න පුළුවන්. හැබැයි අද මම ඕගොල්ලන්ට කියලා දෙන්නම් මේ වයස සහ ක්‍රියේටින් සම්බන්ධව කරලා තියෙන රිසර්ච් අරගෙන බැලුවා මම මේවෙන් මොනවද කියලා තියෙන්නේ කියලා. හරිද? මේ රිසර්ච් එක කරලා තියෙන්නේ ස්පෝර්ට් මෙඩිසින් මයෝ ක්ලිනික් හෙල්ත් සිස්ටම් ඊට පස්සේ එක්සර්සයිස් ඇන්ඩ් ස්පෝර්ට් සයන්ස් ඩිපාර්ට්මන්ට් ඔෆ් යුනිවර්සිටි විස්කොසින් ඒ වගේම එක්සර්සයිස් ඇන්ඩ් පර්ෆෝමන්ස් නියුට්‍රිෂනල් ලැබ්. හරිද? ඇමරිකාවේ තියෙන මේ විශ්වවිද්‍යාල මේ ආයතන එකතු වෙලා මේ සම්බන්ධව රිසර්ච් එකක් කරලා තියෙනවා. හරිද? එතකොට මේ රිසර්ච් එක කරලා තියෙන මාතෘකාව තමයි ක්‍රියේටින් සප්ලිමන්ටේෂන් ඉන් චිල්ඩ්‍රන් ඇන්ඩ් ඇඩොලසන්ට්. ඒ කියන්නේ ළමයින්ට සහ යෞවනයන්ට අපි ක්‍රියේටින් සප්ලිමන්ටේෂන් එක ලබා දීම සම්බන්ධව තමයි මේකේ රිසර්ච් එක කරලා තියෙන්නේ. මේගොල්ලෝ මේ රිසර්ච් එක මම බැලුවා. හරිද? මම මේ රිසර්ච් එක දාන්නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ. ඔයගොල්ලන්ට ගිහිල්ලා වැඩිදුර තොරතුරු මේ රිසර්ච් එක පරිශීලනය කරලා ලබා ගන්න පුළුවන්. පැහැදිලිවම මේගොල්ලෝ කියලා තියෙනවා ක්‍රියේටින් සප්ලිමන්ටේෂන් එක වයස මත ඒ කියන්නේ අවුරුදු 18ට අඩු අයට ලබා ගන්න එපා කියන එක තමයි මේගොල්ලෝ ගොඩක් දුරට කියලා තියෙන්නේ. ඒ කියන්නේ ලබා ගත්තට ප්‍රශ්නයක් නැහැ. හැබැයි මෙහෙමයි. ලබා ගත්තට ගැටලුවක් නැති වෙන්නේ විශේෂඥ වෛද්‍යවරු ඉන්නවා. හරිද? අපි හිතමුකෝ ජාත්‍යන්තර මට්ටමේ එහෙමත් නැත්නම් සමස්ත ලංකා මට්ටමේ තරඟ වදින ක්‍රීඩකයෙක් නම් හරිද? ප්‍රොෆෙෂනල් ඇත්ලීට්ලා කියලා කියන්නේ. ප්‍රොෆෙෂනල් ඇත්ලීට් කෙනෙක් නම් ඒ වගේම ඕගොල්ලන්ට ෆලෝ අප් වෙන්න ඕගොල්ලන්ට නියුට්‍රිෂන් සම්බන්ධව දැනුම ලබා දෙන අය ඉන්නවා නම් හරිද? ඔයගොල්ලෝ හරියට හොඳ ඩයට් ප්ලෑන් එකක යන කෙනෙක් නම් ඒ වගේම ඔයගොල්ලන්ගේ පිටිපස්සේ මේ ගැන දැනුවත් කරන්න වෛද්‍යවරු ඉන්නවා නම් හරිද? ඔයගොල්ලන්ව බලා ගන්න කට්ටිය ඉන්නවා නම් එහෙමනම් ගැටලුවක් නැහැ ක්‍රියේටින් ගත්තට. හැබැයි අවුරුදු 18ට අඩු නම් සාමාන්‍ය කෙනෙක් නම් ඔයගොල්ලෝ සාමාන්‍ය විදිහට ආහාර ගන්න කෙනෙක් නම් අර සාමාන්‍යයෙන් ක්‍රීඩා කරන පුද්ගලයෙකු නම් මේ ළමයින්ට දරුවන්ට ක්‍රියේටින් ගන්න එපා කියන එක තමයි ડોක්ටර්ස්ලා පැහැදිලිවම කියලා තියෙන්නේ. හරිද? මේ රිසර්ච් එක ඔයගොල්ලෝ බලන්න වැඩිදුර තොරතුරු ඔයගොල්ලන්ට මේ රිසර්ච් එකෙන් ලබා ගන්න පුළුවන්. ඒ නිසා මම දෙන උත්තරේ තමයි අවුරුදු 18ට අඩු නම් ක්‍රියේටින් පාවිච්චි කරන්න එපා. ක්‍රියේටින් ගන්නවා නම් ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම විශේෂඥ වෛද්‍යවරයෙක් හෝ මේ ගැන දැනුවත්කමක් තියෙන හොඳ පළපුරුද්දක් තියෙන කෙනෙක්ගේ උපදෙස් මත ලබා ගත යුතුයි. එහෙම නැතුව මේ ක්‍රියේටින් ගන්න එපා. මොකද ලබා ගන්න ප්‍රමාණයන් ඒ වගේම ක්‍රියේටින් ගන්නවා නම් අපි කොහොමද ඩයට් ප්ලෑන් එකක් ගෙනියන්නේ? මේ දේවල් අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ දැනුවත් වෙ යුතුයි ක්‍රියේටින් ගන්නවා නම්. ගිය සතියේ මගේ වැඩසටහන බැලුවා නම් ඔයගොල්ලෝ දන්නවා මම කිව්වා ඔයගොල්ලන්ට ඔලිම්පියා තරඟාවලිය ගැන විස්තර කරනවා කියලා. අද වෙනකොට වෙයිඩර්ස් ඔලිම්පියා තරඟාවලිය ලෝකයේ තියෙන ප්‍රධානතම කායවර්ධන තරඟාවලිය විදියට හඳුන්වන්න පුළුවන්. මොකද මේකට ලෝකයේ ගොඩ දෙනෙක්, ඒ කියන්නේ ලෝකයේ කායවර්ධන ශූරයෝ ගොඩ දෙනෙක් මේකට සහභාගී වෙනවා. හරිද? එතකොට මේ අවුරුද්දේ ගොඩ දෙනෙක් බලාගෙන ඉන්න කැටගරි කිහිපයක් තියෙනවා. ක්‍රීඩකයෝ කීප දෙනෙක් ඉන්නවා. අපි හිතනවා මේගොල්ලෝ ජයග්‍රහණය කරයි කියලා. ඒ වගේම මෙන්න මේ ක්‍රීඩකයන්ගෙන් මේගොල්ලන්ට ලොකු තරගයක් ලබා දෙයි කියලා අපි හිතනවා. විශේෂයෙන්ම ක්ලාසික් ෆිසික් කැටගරි එක යටතේ තරඟ වදින සීබම්. හරිද? සීබම් කියන්නේ ගොඩ දෙනෙක් දන්නවා බොඩි බිල්ඩින් වර්ල්ඩ් එකේ ඉන්න අය දන්නවා. මේ ගැන උනන්දු කට්ටිය දන්නවා කවුද සීබම් කියන්නේ කියලා. හරිද? මෙයාට තරගයක් දෙයි කියලා හිතනවා රාමොන්. ගිය පාර සෙකන්ඩ් ප්ලේස් උනේ රාමොන්. එතකොට රාමොන්ගෙන් හොඳ තරගයක් සීබම්ට ලැබෙයි කියලා අපි හිතනවා. ඊට අමතරව ඕපන් කැටගරි එක ගැන මේ අවුරුද්දේ ලොකු තරගයක් තියෙනවා. විශේෂයෙන්ම ඉන්ජෙක්ට් වෙලා ගිය අවුරුද්දේ තරගයට සහභාගී වෙන්න බැරි වෙච්ච ප්ලේයර්ස්ලා ගොඩ දෙනෙක් මේ අවුරුද්දේ තරගයට ඉන්නවා. හරිද? කොහොම හරි ගිය අවුරුද්දේ දින්නේ හාදි චූපන්. එතකොට හාදි මේ අවුරුද්දේ තරග වදිනවා. ඒ වගේම බොඩි බිල්ඩින් මේ ඔලිම්පියා තරඟාවලිය ගත්තොත් එහෙම කැටගරි ගොඩකට බෙදලා තියෙනවා. මේක ඉතිහාසය ගැන මම පොඩ්ඩක් බැලුවා. පළවෙනි ඔලිම්පියා තරඟාවලිය පවත්වලා තියෙන්නේ 1965 වර්ෂයේ. හරිද? ලැරි ස්කොට් තමයි මේක ජයග්‍රහණය කරලා තියෙන්නේ. එතකොට මේ ඔලිම්පියා තරඟාවලිය පවත්වලා තියෙන්නේ ආරම්භ කරලා තියෙන්නේ වෙයිඩර් බ්‍රදර්ස් කියලා අපි කියනවා. බෙන් වෙයිඩර් සහ ජෝ වෙයිඩර් කියන සොහොයුරන් දෙදෙනා එකතු වෙලා තමයි මේ ඔලිම්පියා තරඟාවලිය ආරම්භ කරලා තියෙන්නේ. එතකොට
මේ තරඟාවලිය මෙහෙම පවත්වාගෙන එනකොට හොඳ ක්‍රීඩකයෝ කියන්නේ පුරාවෘත්ත බොඩි බිල්ඩින් වර්ල්ඩ් එකේ පුරාවෘත්ත බිහි වෙලා තියෙනවා මේ ෆීල්ඩ් එකේ. ඒකට මෙහෙම පවත්වාගෙන එනකොට මේක කැටගරිස් වලට බෙදලා තමයි දැන් මේ කාලවකවානුවේ පවත්වන්නේ. මේකට හේතුවක් තියෙනවා. මේක ඉතිහාස කතාවක් තියෙනවා. මෙහෙම එනකොට 1980 ගණන් වල 1980 ගණන් වල ස්ටිරොයිඩ් භාවිතය ලෝකේ තහනම් කරනවා. විශේෂයෙන්ම ඇමරිකාවේ ස්ටිරොයිඩ් භාවිතය තහනම් කරනවා. හරිද? ඔලිම්පියා තරඟාවලියත් මේ ස්ටෙරොයිඩ් භාවිතය තහනම් කරනවා. මේගොල්ලෝ මේකට සහභාගී වෙන ක්‍රීඩකයන්ගේ ටෙස්ටිං කරගෙන යනවා. එතකොට මෙහෙම ටෙස්ටිං කරනකොට ඇතිවෙච්ච ප්‍රධානම ගැටලුව තමයි අපි ටෙස්ට් 20ක් ගත්තොත් ක්‍රීඩකයෝ 5 දෙනෙක්ම මේක පොසිටිව් වෙනවා. හරිද? ඒ නිසා ඒගොල්ලෝ තරඟාවලියෙන් ඉවත් වෙනවා. මේ විදිහට වැඩි ක්‍රීඩකයෝ ප්‍රමාණයක් ඉවත් වෙනවා. ඒ වගේ මේකේ ඉතුරු වෙන ක්‍රීඩකයෝ ඇවිල්ලා මේගොල්ලන්ගේ මස්කියුලරිටි එක, ඒ වගේ මේගොල්ලන්ගේ පර්ෆෝමන්ස් ගත්තොත් එහෙම ලොකු දෙයක් බලා ගන්න නැහැ ප්‍රේක්ෂකයන්. ඒ නිසා මේගොල්ලන්ගේ මේ වීවර්ෂිප් එක හරිද මේ හැම කමර්ෂල් මේ හැම තරගයක්ම කමර්ෂල් හරිද මේක මිනිස්සු බැලුවොත් තමයි මේ දේවල් ඉස්සරහට යන්නේ. අපි ක්‍රිකට් ගත්තත් ෆුට්බෝල් ගත්තත් ඕනම ක්‍රීඩාවක වීවර්ෂිප් එක තමයි නම්බර් 1. මොකද අනුග්‍රාහකයෝ වෙන්න ඕනේ ක්‍රීඩාවට, ඒ වගේම ප්‍රේක්ෂකයෝ ඉන්න ඕනේ. මේ දේ නැත්තම් ක්‍රීඩාවේ පැවැත්මක් නැහැ. හරිද? කොහොම හරි වීවර්ෂිප් එක බලන් ඉද්දි පල්ලෙහාට එනවා. එතකොට මේකට ප්‍රතිවිරුද්ධව WBF එක ගොඩනගනවා. ඔයගොල්ලන්ට මට මතක විදියට එයාගේ නම ටොම් ප්ලාට්ස්. හරිද? ටොම් අලුතෙන් බොඩි බිල්ඩින් ෆෙඩරේෂන් එකක් හදනවා, වර්ල්ඩ් බොඩි බිල්ඩින් ෆෙඩරේෂන් කියලා. එතකොට මේ ක්‍රීඩකයෝ ගොඩ දෙනෙක් මේකට යනවා. හරිද? මේ ඔලිම්පියා එකෙන් අයින් වෙලා මේකත් එක ගිවිසුම් ගත වෙනවා. හරිද? මේක නවත්තන්න වෙයිඩ් සහෝදරයන්ට සිද්ධ වුණා මේ තහනම් උත්තේජක සඳහා වෙන ටෙස්ටිං නවත්තන්න. අද වෙනකොටත් සමහර කැටගරිස් තියෙනවා මේවා ටෙස්ටිං කරන, සමහර කැටගරිස් තියෙනවා ටෙස්ටිං කරන්නේ නැති. හරිද? ඒ නිසා තහනම් එක එහෙමම තියෙනවා. ලෝකයේ තහනම් උත්තේජක, ඒ කියන්නේ ස්ටිරොයිඩ් භාවිතය තහනම්. හැබැයි ඔලිම්පියා තරඟාවලිය, ඒ වගේම කායවර්ධන තරඟාවලිය වලට මේක අමුතුවෙන් ලොකුවට ටෙස්ටිං කරන්නේ නැහැ මේ අවස්ථාව වෙනකොට. හරිද? මොකද කායවර්ධනයත් එක්ක මේ ස්ටිරොයිඩ් භාවිතය එකට එකක් බැඳිලා තියෙන දෙයක්. ඒ නිසා මේක දියුණු වෙලා තියෙන පැත්ත තමයි ස්ටිරොයිඩ් භාවිතා කරපු පුද්ගලයෙක්, කායවර්ධනය කරන පුද්ගලයෙක් කොහොමද මේ ස්ටිරොයිඩ් වෙලා නිසා එන සයිඩ් ඉෆෙක්ට් එකෙන් අයින් කරගන්නේ. හරිද? මේ ගැන පරීක්ෂණ කරගෙන වෛද්‍යවරු මේ සම්බන්ධව වෛද්‍ය විද්‍යාව දියුණු කරගෙන යනවා. හරිද? මේ සම්බන්ධව ඖෂධත් නිපදවලා තියෙනවා. හරිද? මේ පැත්ත දියුණු වෙනවා මිසක් මේ කායවර්ධනයට ස්ටිරොයිඩ් තහනම් කරන එකක් මේ වෙනකොට කතා වෙන්නේ නැහැ. මොකද එහෙම වුණොත් මේ ක්‍රීඩාවේ පැවැත්ම නැති වෙන හින්දා. හරිද? ඔන්න ඕක තමයි කතාව. ස්ටෙරොයිඩ් ගැනත් මම වැඩසටහන් කරලා තිනවා මගේ අනිත් channel එකේ. ඒ විශේෂයෙන්ම ස්ටෙරොයිඩ් කියන්නේ මොනවද? හරිද? ඒ වගේම ඩයනබෝල් ගැන මම වෙනම වැඩසටහනක් කරා. ඒ වැඩසටහන් බලලා නැති කට්ටිය ඉන්නවනම් ඒ වැඩසටහන් බලන්න මම දාන්නම් description එකේ links. හරිද? ඔයගොල්ලන්ට දැනුවත් වෙන්න පුළුවන් මේ දේවල් ගැන සම්පූර්ණයෙන්ම. ඊළඟට කොහොම හරි ඔහොම පවත්වාගෙන එනකොට අපි දන්නවා මේකේ පුරාවෘත්ත ගණනාවක්ම බිහි වෙලා තියෙනවා. හරිද? විශේෂයෙන්ම ආනෝල්ඩ් 1970 මට මතක විදිහට 74 හෝ 75 ඉඳලා 1980 වෙනකම්ම තරඟාවලි ජයග්‍රහණය කරා. හරිද? මේ ආනෝල්ඩ් විශ්‍රාම යනවා 1976 දී මට මතක විදිහට. විශ්‍රාම ගිහිල්ලා අවුරුදු ගානකට පස්සේ 1980 දී ආයිත් ස්ටේජ් එකට නගිනවා. මේක බොඩි බිල්ඩින් වර්ල්ඩ් එකේ සිදුවීමක් වෙනවා. මොකද මේ වෙනකොට ඔයගොල්ලන්ට මතකද? ඔයගොල්ලෝ ගොඩ දෙනෙක් දන්නවා මයික් මෙන්සර්. මයික් මෙන්සර් තමයි මේ 1980 තරඟය දිනන්න බලාගෙන හිටියේ. හැබැයි අන්තිම මොහොතේදී ආනෝල්ඩ් මේකට ඉදිරිපත් වෙලා තරඟය ජයග්‍රහණය කරනවා. මේක ආందోලනාත්මක සිදුවීමක් වෙනවා. මොකද ගොඩ දෙනෙක් කියන්නේ මේ තරඟය ජයග්‍රහණය කරන්න 1980 ඔලිම්පියා තරඟය ජයග්‍රහණය කරන්න තරම් ආනෝල්ඩ්ගේ ෆිසික් එක ඒ ලෙවල් එකට තිබුණ නැහැ කියන එක ඒ වෙනකොට. හරිද? කොහොම හරි යා දිනනවා. එතකොට 7 වතාවක් ආනෝල්ඩ් මේ තරඟාවලිය දිනලා තියෙනවා. ලැරි ස්කොට්, සර්ජියෝ ඔලිවියා, ඊට පස්සේ ආනෝල්ඩ් ස්වෙසනේගර්, ඊට පස්සේ රොනි කෝල්මන්, පිල් හීත්, ඩුරියන් යේට්ස්, ඊට පස්සේ ෆ්‍රැන්ක් සානේ, මේ වගේ විශේෂයෙන්ම ජේ කට්ලර් මේ වගේ ක්‍රීඩකයෝ මේ බොඩි බිල්ඩින් වර්ල්ඩ් එකේ පුරාවෘත්ත. හරිද? මේගොල්ලෝ මේ ඔලිම්පියා තරඟාවලිය දිනලා තිනවා. විශේෂයෙන්ම වැඩිම වාර ගානක් දිනලා තින්නේ ලී හැනි ක්‍රීන ක්‍රීඩකයා. හරිද? කොහොම හරි අන්තිම අවුරුද්දේ මේ බොඩි බිල්ඩින් චැම්පියන්ෂිප් එක දින්නේ හාඩි චූපන්. ඒ කියන්නේ මිස්ටර් ඔලිම්පියා ටයිටල් එක දින්නේ හාඩි චූපන්. එතකොට එයා මේ අවුරුද්දෙත් ඉන්නවා. අපි බලමු මෙයාට මේ අවුරුද්දෙත් වර්ල්ඩ් ටයිටල් එක ගන්න පුළුවන් වෙයිද කියලා. එතකොට මේ ඔලිම්පියා තරඟාවලිය මේ අවුරුද්දෙත් තියෙනවා. මේකේ කැටගරිස් වලට බෙදලා තියෙනවා කියලා මම කිව්වනේ. ඊළඟ දවසේ වැඩසටහනින් මම ඔයගලන්ට
කියන්නම් මොනවද මේ කැටගරිස් ඇයි මේගොල්ලෝ මෙහෙම කැටගරිස් වලට බෙදලා තියෙන හේතුව. හරිද මේ කැටගරි ගත්තොත් එහෙම තියෙනවා ක්ලාසික් ෆිසික් කියලා කැටගරි එකක් තියෙනවා. ඊට පස්සේ මෙන්ස් ෆිසික් කියලා එකක් තියෙනවා. 212 කියලා කැටගරි එකක් තියෙනවා. ඕපන් ඩිවිෂන් කැටගරි එක තියෙනවා. හරිද මේ විදිහට කැටගරිස් වලට බෙදලා තියෙනවා මේල් බොඩි බිල්ඩින් චැම්පියන්ෂිප් එක. හරිද ෆීමේල් බොඩි බිල්ඩින් චැම්පියන්ෂිප් එකකුත් තියෙනවා. මේකෙත් තියෙනවා කැටගරිස්. වෙල්නස් කියලා කැටගරි එකක් තියෙනවා. බිකිනි කැටගරි එක තියෙනවා. මිස් ඔලිම්පියා කියලා කැටගරි එකක් තියෙනවා. හරිද මේ වගේ කැටගරිස් ගොඩක් තියෙනවා ෆීමේල් ඩිවිෂන් එකේ. කොහොම හරි මම මෙන්ස් ඩිවිෂන් එක ගැන විතරයි කතා කරන්නේ. ඊළඟ දවසේ වැඩසටහනින් මම ඕගොල්ලන්ට මේ ගැන කියන්නම්. විශේෂයෙන්ම ඔයගොල්ලන්ගේ දැනුමට දෙයක් එකතු කරන ගමන් මම ඔයගොල්ලන්ගේ රසවින්දනයටත් මොනවා හරි දෙන්න මේ vlog වලින් මම බලාපොරොත්තු වෙනවා. එහෙනම් මගේ channel එක subscribe කරන්න. ඊළඟ දවසේ වැඩසටහනත් බලන්න.